දන්නවද ඔබ රාත්‍රියට නිදාගන්න පැය ගණන ඔබ කොපමණ කාලයක් ජීවත් වේවිද යන්න තීරණය කරන ප්‍රබල සාධකයක් බව. මම නම් ඉතින් ඕනියටත් වඩා නිදා ගන්නවා. ඒ නිසා මට නම් ඔය කියන කතාව අදාළ නෑ කියලා. ඔබ මේ වීඩියෝ එක ස්කිප් කරන්න යනවා නම් මේ කතාවත් පොඩ්ඩක් අහගන්න. අඩුවෙන් නිදා ගැනීම වගේම ඕනට වඩා වැඩිපුර නිදා ගැනීමත් ඔබේ ජීවිතය කෙටි කාලයකින් අවසන් වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඔව් මිත්‍රයා, ඔබට ඇහුණු විදිය හරි. එහෙමනම් අපි නිදා ගන්න ඕනේ හරිම කාල සීමාව මොකක්ද? නිින්දේ මොකක් හරි රටාවක් තියෙනවද කියන ප්‍රශ්නවලටත් විද්‍යාත්මක පර්යේෂණ කිහිපයක් ඇසුරෙන් පිළිතුරු හොයන ගමන් නිින්දේ කාල සීමාව සහ මරණය අතර තිබෙන ඒ පුදුම සහගත සම්බන්ධය පිළිබඳව අද වීඩියෝෙන් අපි කතා කරමු. පහළ තියෙන subscribe button එකත් ක්ලික් කරලා අපි යමු වීඩියෝ එකට. වර්තමානයේ පාසල් යන ළමයාගේ ඉඳලා වැඩිහිටියෝ දක්වා අපේ සමාජයේ බොහෝමයක් දෙනා බොහොම කාර්යබහුල ජීවිතයක් ගත කරනවා. ඒ අයගේ සමහර විභාග වෙන්න පුළුවන්, රැකියා ස්ථානයේ වැඩ කටයුතු වෙන්න පුළුවන්, ව්‍යාපාරික ස්ථානයේ වැඩ කටයුතු වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් එක්ක සමාජයේ බොහෝමයක් දෙනා කාර්යබහුල වෙනවා විතරක් නෙවෙයි, ඒ අයගේ නිින්ද පවා අඩුවෙන් ලබා ගන්න තත්වයකට පෙළඹෙලා තියෙනවා. සමහර විට දවස් ගාණක් එක දිගට නිදි මරණ පුද්ගලයන් පවා ඉන්නවා. ප්‍රශ්නේ තියෙන්නේ අපේ සමාජයේ බොහෝමයක් දෙනා හිතන්නේ මේක හරිම සාමාන්‍ය දෙයක් කියලා. මොකද අද සමාජයේ අපේ බොහෝමයක් දෙනාට තමන්ගේ ජීවිතේ සාර්ථක කරගන්න ඕනේ. දැන් ඉන්න තැනට වඩා ඉහළ තත්වයකට ජීවිතේ වර්ධනය කරගන්න ඕනේ. හැබැයි මේ කතාවත් පොඩ්ඩක් අහගන්නකෝ. 2011 වර්ෂයේදී මහාචාර්ය ෆ්‍රැන්සිස්කෝ කැපිචියෝ මහත්මයා ඇතුළු කණ්ඩායමක් විසින් නිින්දේ ප්‍රමාණය මිනිසුන්ගේ හෘද වාහිනියට බලපාන ආකාරය පිළිබඳව මෙටා ඇනලිසිස් එකක් කරා. මෙටා ඇනලිසිස් එකක් කියන්නේ සරලව මෙන්න මෙහෙම දෙයක්. කලින් මේ මාතෘකා පිළිබඳ සිද්ධ කරපු විද්‍යාත්මක පර්යේෂණ රැසක ප්‍රතිඵල සංඛ්‍යානමය ක්‍රම මගින් විශ්ලේෂණය කරලා වඩාත් පුළුල් හා විශ්වසනීය නිගමනයකට එන්න පුළුවන් පර්යේෂණ වාර්තා. සාමාන්‍යයෙන් අපිට තනි විද්‍යාත්මක පර්යේෂණයක් කරද්දී ඒක අපිට යම්කිසි සීමාවක් ඇතුලේ ඉඳලානේ කරන්න සිද්ධ වෙන්නේ. ඒ වගේ තනි වශයෙන් සිද්ධ කරන පර්යේෂණ වාර්තා රැසක දත්ත එකතු කරලා ඒ ගැටලුව පිළිබඳ පුළුල් අදහසක් අරගන්න එක තමයි මේ පර්යේෂණ ක්‍රමවේදය හරහා සිද්ධ වෙන්නේ. මේ පර්යේෂණය සඳහා ඇමරිකා එක්සත් ජනපදය, ජපානය, එක්සත් රාජධානිය, ස්වීඩනය, ජර්මනිය, සිංගප්පූරුව, ඊශ්‍රායලය හා තායිවානය යන රටවල් 8 අධ්‍යයන වාර්තා 15ක් උපයෝගී කරගෙන තිබෙන අතර පර්යේෂණයට මුළුමනින්ම වයස අවුරුදු 18ට වැඩි පුද්ගලයන් 4,74,684 දෙනෙක් යොදාගෙන තිබෙනවා. මේ පුද්ගලයන්ව වසර 6.9 ඉඳලා වසර 25 දක්වා වගේ දීර්ඝ කාලයක් පසු විපරම් කරලා තියෙනවා. අපි කියන්නේ අර ෆලෝ අප් කරලා තියෙනවා කියලා. මොකද මේ පර්යේෂකයින්ට ඕනි උනේ නිින්දේ බලපෑම දීර්ඝ කාලීන වශයෙන් මිනිසුන්ට බලපාන්නේ කොහොමද කියන කාරණාව හොයාගන්න. ඒ වගේ දීර්ඝ කාලීනව කරපු පර්යේෂණ වාර්තා පමණයි මේ පර්යේෂකයින් මේ මෙටා ඇනලිසිස් එකට යොදාගත්තේ. ඒ වගේම මේ දීර්ඝ කාලයේ ඇතුළත හෘදයාබාධ සම්බන්ධ සිදුවීම් 16,067ක් මේ පුද්ගලයන්ට වාර්තා වෙලා තිබෙනවා. ඒ තොරතුරු ඇසුරෙන් පර්යේෂකයන් අවසාන වශයෙන් පහත නිගමනවලට එළඹෙනවා. මේ පර්යේෂණයට තොරතුරු ලබාගත්තු පුද්ගලයන්ගෙන් පැය 5-6 කියන සීමාවට වඩා අඩුවෙන් නිදා ගන්න අයට හෘදයාබාධ වැළඳීමේ අවදානම 48කින් වැඩි වෙන බව ඔවුන් හොයාගත්තා. ඒ වගේම ඔවුන්ට ආඝාතය, එහෙම නැත්නම් මොළයට රුධිරය සපයන රුධිර වාහිනීවල අවහිරතාවක් ඇතිවීමේ රෝගී තත්ත්වය 15කින් පමණ වර්ධනය වන බවත් හොයාගත්තා. නමුත් මිත්‍රයා, ඊටත් වඩා භයානකම දේ තමයි වැඩිපුර නිදා ගැනීම අඩුවෙන් නිදා ගන්නවටත් වඩා භයානක විය හැකි බව. මේ පර්යේෂණ වාර්තාවේ සොයා ගැනීම් වලට අනුව රාත්‍රියට පැය 9ට වඩා වැඩිපුර නිදා ගන්න අයට හෘදයාබාධ වැළඳීමේ අවදානම 38කින් වැඩි වන අතර ආඝාත තත්ත්වයක් ඇතිවීමේ අවදානම 65ක් පමණ ඉහළ යන බව හොයාගන්න හැකියාව ලැබුණා. සමස්තයක් ලෙස වැඩිපුර නිදා ගැනීම මරණ අනුපාතය ඉහළ දැමීමට හේතුවක් වෙන බව ඔවුන් මේ පර්යේෂණය හරහා කරුණු දැක්වුවා. ඉතින් මේ පර්යේෂණය පිළිබඳ සරල අදහසක් තමයි මම ඔබත් එක්ක මේ කතා කරේ. මේ පර්යේෂණ වාර්තාව පිළිබඳ වැඩිදුර හොයන්න කැමති අයට මම මේ පර්යේෂණය පිළිබඳ ලින්ක්ස් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා ඒ පිළිබඳ වැඩිදුර හොයන්නත් පුළුවන්. මේ පර්යේෂණය හරහා අපේ මරණය වේගවත් වීමට නිින්දේ කාලය බලපානවා කියන කාරණය හොයාගනිද්දී මේ පිළිබඳව 2023 වර්ෂයේදී සිද්ධ කරපු පර්යේෂණයකින් ඊට වඩා වෙනස් කාරණාවක් හෙළි වුණා.
මේ පර්යේෂණ වාර්තාව ඉදිරිපත් කරන්නේ මහාචාර්ය ඩැනියල් වින්ඩර්ට් මහත්මයා ඇතුළු කණ්ඩායමක් විසින්. ඔන්න මෙහිදී හොයන්න උත්සාහ කරේ නිින්දේ කාලය නෙවෙයි. නිින්දේ නිත්‍යභාවය. එහෙම නැත්නම් sleep regularity එක කොහොමද අපේ මේ මරණය ඉක්මන් වෙන්න බලපාන්නේ කියන කාරණේ. මේ සඳහා ඔවුන් එක්සත් රාජධානියේ බයෝ බැංක් දත්ත පද්ධතියෙන් ලබාගත් පුද්ගලින් 60,977 දෙනෙකුගේ දත්ත මේ පර්යේෂණ වාර්තාව හරහා විශ්ලේෂණය කළා. ප්‍රශ්නාවලියක් හදාගෙන ඒ ප්‍රශ්න අහලා ඒ හරහා දත්ත ලබා ගන්නවටත් වඩා මේ පර්යේෂණයට සහභාගී වුණු අයගේ මැණික් කටුවේ සතියක් පුරා ඇක්සලරෝමීටර් කියන විශේෂ උපකරණයක් කරහා ඔවුන්ගේ නින්දේ රටාවන් ඉතාමත් නිවැරදිව මැනලා බලලා තිබෙනවා. මේ නින්දේ නිත්‍යභාවය කියන කාරණේ මනින්න මේ පර්යේෂකයන් විසින් sleep regularity index එහෙම නැත්නම් SRI කියන දර්ශකය භාවිත කරලා තිබෙනවා. සරලව මේකෙන් මනින්නේ විවිධ දවස්වල මේ පුද්ගලයන් නින්දට යන සහ අවදි වන වේලාවන් කොතරම් සමානද කියන කාරණය. උදාහරණයකට හැම දවසකම එකම වේලාවට නිදා ගන්න සහ අවදි වන කෙනෙක්ගේ SRI අගය ඉහළයි. ඉතින් මේ විදිහට කරපු පර්යේෂණයෙන් ඔවුන් මොනවද හොයාගත්තේ? Tamanගේ නින්ද ඉතාමත් ක්‍රමවත්ව පවත්වාගත්තු පුද්ගලයන්ගේ සෑම හේතුවක් මතම සිද්ධ වෙන මරණ අවදානම 20% ඉඳලා 48% දක්වා අඩු අගයක් ගත්තු බව ඔවුන් හොයාගත්තා. ඒ වගේම අපි කලින් කතා කරපු පර්යේෂණයේදී ඒ පර්යේෂකයන් හොයාගත්තේ නින්දේ කාල සීමාව පැය 7ක් 8ක් වගේ ඒ ගැළපෙන සීමාවක තියාගන්න එක ප්‍රමාණවත් කියලානේ. නමුත් මේ පර්යේෂණයෙන් හෙළියුනේ නින්දේ කාලයටත් වඩා නින්දේ නිත්‍යභාවය මරණ අවදානම පුරෝකථනය කිරීමට ප්‍රබල සාධකයක් බවයි. විශේෂයෙන්ම නින්ද ක්‍රමවත් පුද්ගලයන්ගේ පිළිකා නිසා සිද්ධ වෙන මරණ අවදානම 16% සිට 39% දක්වා අඩු වෙනවා වගේම හෘද රෝග හෝ දියවැඩියාව නිසා සිද්ධ වෙන මරණ අවදානම 22% ඉඳලා 57% දක්වා අඩු වෙන බව හොයාගත්තා. ඇයි මෙහෙම වෙන්නේ? මේකට බලපාන එක ප්‍රධාන හේතුවක් තමයි අපි නිදාගන්න නින්දේ වේලාවන් දවසින් දවස වෙනස් වෙන විට අපේ ශරීරයේ අභ්‍යන්තරයේ තියෙන ජෛව ඔරලෝසුව එහෙම නැත්නම් සර්කැඩියන් රිද්ම් එක අවුල් වෙනවා. මේක අපේ සෞඛ්‍යයට අහිතකර විදිහට බලපානවා. මේ පිළිබඳ අවශ්‍ය නම් අපි ඉදිරි වීඩියෝ එකදී වැඩිපුර කතා කරමු. හොඳයි. කවුරු කොහොම මොනවා කිව්වත් අපි හැමෝම කැමති නිරෝගීව වැඩිපුර කාලයක් ජීවත් වෙන්නනේ. එහෙමනම් ඉහත පර්යේෂණයෙන් ලැබුණු තොරතුරුත් එක්ක මේ බලපෑම අවම කරගන්න අපිට මොනවද කරන්න පුළුවන්? ප්‍රධාන යෝජනා 3ක් මම ඔබට ඉදිරිපත් කරන්න. පළවෙනි යෝජනාව ඔබේ නින්දේ කාල සීමාව. ඇමරිකා එක්සත් ජනපදයේ National Sleep Foundation එකට අනුව වයසත් සමග පුද්ගලයන් නිදා ගන්න ඕනි નિયમિત කාල සීමාව ඔවුන් මේ විදිහට දක්වනවා. මෙහි තද තැබිලි පාට ඔවුන් නිර්දේශ කරන අගය පෙන්වන අතර කහ පැහැති කොටු වලින් පෙන්වන මේ අගයන් වලට සමහර අවස්ථාවලදී ගියාට ගැටලුවක් නැහැ වගේ අදහසක් ඔවුන් ඉදිරිපත් කරනවා. ඒ වගේම ඔවුන්ට අනුව මේ නිල් පාට කොටු වලින් දැක්වෙන පැය ගණන් වල නිින්දක් කියන්නේ ඒක නිර්දේශ කළ නොහැකි නිින්ද ලබා ගන්න කාල සීමාවක් කියලා. සාරාංශයක් විදිහට වයස අවුරුදු 14-17ත් අතර ටීනේජ් එකේ ඉන්න අයට පැය 8-10ත් අතර නිින්දක්, වයස අවුරුදු 18-64ත් අයට පැය 7-9ත් අතර නිින්දක් වගේම වයස අවුරුදු 65ට වැඩි පුද්ගලයින්ට පැය 7-8ත් අතර නිින්දක් ඔවුන් නිර්දේශ කරනවා. ඉතින් වයසත් එක්ක ඔබේ වර්තමාන නිින්දේ කාල සීමාව ගැන ඔබම හිතලා බලන්න. දෙවෙනි යෝජනාව ස්ථාවර කාල සීමාවක නිින්දක් ලබා ගන්න. සමහර විට මේ වීඩියෝ එක බලන ඔබ සතියේ දවස්වල ඔබ නිදා ගන්න සහ අවදි වන කාල සීමාව නෙවෙයි සති අන්තයේ දවස්වලදී අනුගමනය කරන්න. නමුත් ඔබට පුළුවන් නම් සති අන්තයේ පවා එකම වේලාවක නිදා ගැනීම සහ ඔබේ අවදි වීම සිද්ධ කරන්න ඒක ඉහත බලපෑම් අවම කරගන්න ඔබට උපකාරයක් වේවි. මේක අමාරුම නම් අඩුම පැයක කාල සීමාවක් ඇතුළතවත් මේ නිශ්චිත නිින්ද ලබා ගන්න උත්සාහ කරන්න. යෝජනා අංක 3 නින්දේ ගුණාත්මක භාවය. නූතන පර්යේෂණ වලින් පවා පේන දෙයක් තමයි බොහෝමයක් දෙනා ඇඳට ගියත් නිදාගන්නේ නැහැ. ෆෝන් එකේ ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්න තියෙනවානේ. නමුත් මේ වීඩියෝ එක බලන ඔයාට මම කරන යෝජනාව තමයි රාත්‍රී නිින්දට පැයකට කලින්වත් ඔබේ ස්ක්‍රීන් එක එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එක අයින් කරන්න පුළුවන් නම් ඒක ඔබේ නිින්දේ ගුණාත්මක භාවය වැඩි කරන හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් මිත්‍රයා අමතක කරන්න එපා. දැනට කරලා තිබෙන පර්යේෂණ වලට අනුව නිින්ද කියන්නේ නිකන් විවේකයක් ගන්න එක විතරක්ම නෙවෙයි. ඒක ඔබේ ජීවිතය දිගු කරන රහසක් විදිහටත් වැඩ කරනවා.
මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයාගේ අඩුවෙන් නිදාගන්න වගේම වැඩිපුර නිින්දට ඇබ්බැහි වෙලා ඉන්න යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. සීමා සහිත මනසේ අසීමාන්තික පැතිකඩ සොයා යන අපේ මේ ගමනට ඔබත් එක්වන්න කැමති නම් පහළ subscribe button එකත් ක්ලික් කරන්න කියන ගමන් ලබන සතියේ හමු වන තුරු ඔබට සුබ සතියක්.